කැෂ්පොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අලුත් උපන් පුංචි පෙට්ටියකින් අම්මලා කාත්තලා වෙනුවෙන්ම ගෙනන මේ සුවිශේෂී පැහැදිලි කිරීමට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ අවුරුද්දට අඩු බබාලට ලුණු සහ සීනි දෙන්න හොඳ නැත්තේ ඇයි කියන කාරණේ ගැනයි. බබාට අවුරුද්දක් වෙනකන් කෑමට යුණු සීනි දාන්න එපා කියලා අපි හැමෝම කොහෙදි හරි අහලා තියෙනවනේ. හැබැයි ඇයි එහෙම කියන්නේ? ඒක පිටිපස්සේ තියෙන ඇත්තම විද්‍යාත්මක කතාවේ දන්නේ කීයෙන් කී දිනාද? අද අපි දරුවට සිදුවිය හැකි බරපතල හානි මොනවද කියලා හරියටම දැනගමු. මේ විවරණයේ ඇතුළත අපි ප්‍රධාන කාරණා 4ක් බලනවා. පළමු ලුණු දෙන්න හොඳ නැත්තේයි, දෙවෙනුව සීනිය හිතකරයයි, තුන්වෙනුව මේ ගැන තියෙන සමාජ බලපෑම කොහොමද ජයගන්නේ, ඒ වගේම අවසාන වශයෙන් තවත් අමතර පෝෂණ උපදේශ ටිකකුත් අපි කතා කරනවා. හරි, අපි ඉක්මනින්ම මාතෘකාවට යමු. පළවෙනි කොටස ලුණු දෙන්න හොඳ නැත්තේයි. කෑමට ලුණු දැම්මාම බබාගේ කුඩා ශරීරය ඇතුලේ ඇත්තටම මොකද වෙන්නේ කියලා අපි මුලින්ම තේරුම් ගමු. මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි බබාගේ නොමේරූ වකුගඩු. හිතලා බලන්න, අපේ වගේ නෙමෙයි මේ පොඩි පැටවුන්ගේ වකුගඩු තවම ගොඩක් කුඩායි. ඒවට ලොකු සෝඩියම් ප්‍රමාණයක් පෙරලා අයින් කරන්න කොහොමවත්ම හැකියාවක් නැහැ. ඉතින් අපි කෑමට අමතරව ලුණු දැම්මොත් ඒ කුඩා අවයවවලට දරා ගන්න බැරි තරම් ලොකු පීඩනයක් එනවා. ඒකෙන් ශරීරයේ තියෙන තරල සමතුලිතතාවය සම්පූර්ණයෙන්ම අවුල් වෙලා යනවා. මේක මේ දැන් විතරක් බලපාන දෙයක් නෙමෙයි. පොඩි කාලේ දීම අධික ලුණු රසට හුරු වුණොත් මේ දරුවන් වැඩිහිටියන් වෙනකොට අධිරුධිර පීඩනය, එමත් නැත්නම් හයි බ්ලඩ් ප්‍රෙෂර් සහ රුධිර රෝග හැදෙන්න තියෙන අවදානම පුදුම විදියට වැඩි වෙනවා කියලා පරීක්ෂණවල හොයාගෙන තියෙනවා. බලන්න, අපේ මේ එක පුංචි වැරද්දක් දරුවාගේ මුළු ජීවිත කාලෙටම කොච්චර ලොකු සෞඛ්‍ය ප්‍රශ්නයක් ගේන්න පුළුවන්ද කියලා. එතකොට දෙමාපියන්ට හිතෙන්න පුළුවන්, එහෙනම් බබාට ඕන කරන සෝඩියම් ලැබෙන්නේ කොහොමද කියලා. ඒ ගැන බය වෙන්නම එපා. බබාගේ වර්ධනයට හරියටම ඕන කරන සෝඩියම් ප්‍රමාණය මව්කිරිවල වගේම ලදරු කිරිපිටි, ඒ කියන්නේ ෆෝමියුලා වල ස්වභාවිකවම අඩංගු වෙලා තියෙනවා. ඉතින් අපි වෙනම ලුණු එකතු කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට අපේ දෙවෙනි කොටස සීනි දරුවන්ට අහිතකර ඇයි? දැන් අපි වකුගඩු ගැන කතා කළානේ. ඊළඟට අපි බලමු මේ අමතර සීනි වලින් දරුවාගේ බඩවැල් වලට සහ ශරීරයට කොහොමද බලපාන්නේ කියලා. ඇත්තටම සීනි කියන්නේ හිතනවාට වඩා භයානක දෙයක්. අධික සීනි නිසා දරුවාගේ බඩවැල් වල ඉන්න ශරීරයට හිතකර බැක්ටීරියා ටික සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. ඉතින් ඒකෙන් ආහාර දිරවීමේ ප්‍රශ්න ඇති වෙනවා විතරක් නෙමෙයි, බබාගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය වර්ධනයත් සම්පූර්ණයෙන්ම අඩාල වෙනවා. බබාලා නිතරම ලෙඩ වෙන්න මේක ප්‍රධානම හේතුවක්. සාමාන්‍යයෙන් පොඩි දරුවන් සහජයෙන්ම පැණි රසට ආසයිනේ. හැබැයි අපි බාහිරින් සීනි එකතු කළොත් ඒකෙන් ලැබෙන්නේ ශරීරයට කිසිම මැඩක් නැති හිස් කැලරි විතරයි. මේකෙන් කුඩා කාලේදීම ළමා තරබාරුකම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම හිතන්න, දත් එන්නත් කලින්ම විදුරු මස් වල සීනි තැන්පත් වුණොත් අලුතෙන් එන දත් ඉතා ඉක්මනින් දිරලා යන්න ඒක ලොකු හේතුවක් වෙනවා. මෙතනදී එක දෙයක් හරියටම තීරුම් ගන්න. ස්වභාවික පැණි රසයි කෘත්‍රිම සීනි කියන්නේ දෙකක්. අපේ එළවලු පළතුරු වල ස්වභාවිකවම ශරීරයට හොඳ සීනි තියෙනවා. කැරට්, බතලා, කෙසෙල්, පැපෝල් වගේ කෑමවල තියෙන ස්වභාවික මිහිරි රසය බබාට විඳින්න දෙන්න. අපි බාහිරින් සීනි ලුණුරි එකතු කරපු ගමන්ම බබාගේ ස්වභාවික ආහාර රුචිය නැති වෙලා ගින් අර කෘත්‍රිම රසකාරක වලට ඇබ්බැහි වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. තුන්වෙනි කොටස සමාජ බලපෑම ජය ගැනීම. ජීව විද්‍යාත්මක හේතු අපි දැන් දන්නවනේ. ඒත් ප්‍රායෝගිකව ගෙදරදී මුහුණ දෙන්න වෙන ප්‍රශ්න ගැන තමයි අපි දැන් කතා කරන්නේ. අපිට ළමයි හැදුවේ අපේ ළමින්ට මුකුත් උනේ නෑරනේ. මේ කතාව ගොඩක් අයට හුරු පුරුදු වෙටි. දෙමාපියන්ට එන ලොකුම අභියෝගය තමයි මේක. ගෙදරින්න ආච්චිලා, සීයලා, එහෙමත් නැත්නම් නෑදෑයෝ ගොඩක් වෙලාවට බබාට බිස්කට් කෑල්ලක්, කේක් ටිකක්, අයිස්ක්‍රීම් ටිකක් දෙන්න බලනවා. එයාලා ඒක කරන්නේ ආදරයට තමයි. ඒකෙන් බබාගේ ඇඟට වෙන හානිය ගැන එයාලා හරියටම දන්නේ නැහැ. ඒ නිසා අම්මලා තාත්තලා විදියට මේ කාරණේදී තදින් ඉන්න. මොකද බබා මේ කෑම වලට ආසා වෙන්නේ කවුරු හරි ඒක එකපාරක් හරි රස බලන්න දුන්නාමයි. එකපාරක් දුන්නම බබා ඒක ඉල්ලලා අඬනවා. ඊට පස්සේ ඒක පුරුද්දක් වෙනවා. අඩුම තරමේ බබාට අවුරුදු 2ක් වෙනකම්වත් මේ කෘත්‍රිම සීනි සහ ලුණු තියෙන කෑම දෙන එකෙන් සම්පූර්ණයෙන්ම වළකින්න. ඒක තමයි ඔයාලා බබාගේ අනාගතය වෙනුවෙන් කරන ලොකුම ආයෝජනය. හතරවෙනි කොටස අමතර පෝෂණ උපදෙස්. බබාට කෑම දෙනකොට එන තවත් ප්‍රශ්නවලට ප්‍රායෝගික විසඳුම් කිහිපයක් අපි මෙතනදී මතක් කරන්න කැමතියි. දරුවන්ගේ පෝෂණය ගැන මේ වගේ තවත් වැදගත් කරුණු දැනගන්න අපේ දරුවන්ගේ පෝෂණය ප්ලේලිස්ට් එකේ තියෙන අනිත් පැහැදිලි කිරීම් නරඹන්න කියලා අපි ආරාධනා කරනවා. විශේෂයෙන්ම බත් කන්න හොර බබාලා ඔයාලට ඉන්නවනම් බත් කන්නේ නැති බබාලට බත් දෙන්න පුරුවන් විවිධ ක්‍රම කියන අපේ කලින් විවරණේ අනිවාර්යයෙන්ම බලන්න. ඒක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි.
අන්තිම වශයෙන් මතක් කරන්නේ දරුවාගේ සෞඛ්‍ය ආරක්ෂා කරන එක අපේ වගකීමක්. අද අපි ගන්න තීරණ තමයි එයාලගේ හෙට දවස තීරණය කරන්නේ. ඉතින් තවත් අම්මා කෙනෙක්ට තාත්තා කෙනෙක්ට දැනුවත් වෙන්න මේ විවරණය අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න, ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට අපි සමුගන්නවා මේ වගේම වැදගත් මාතෘකාවකින් ඉක්මනින්ම හමු වෙමු. හැමෝටම තිරුවන් සරණයි, සුවපත් දවසක් ප්‍රාර්ථනා කරනවා.